හිතන්නකෝ අම්මලා තාත්තලා මහන්සි වෙන එකෙන් ඔයා තාම කොච්චරද මහන්සි වෙලා තියෙන්නේ කියලා. මේ මෙතෙන්ට ගේන්න මහන්සි වෙච්ච එකෙන් ඔයාලා තාම 10%ක්වත් මහන්සි වෙලා නෑනේ. ඇත්තටම. ඔයාලා දවස් කීයද කියන්නකෝ උදේ පාන්දර 4ට ඇහැරිලා තියෙන්නේ. විභාගයට කලින් තියෙන විනාඩියක වටිනාකම පට්ට වැඩි. සමහර කාල කොච්චර මහන්සි වුණත් වැඩක් නෑ. සමහර කාලවලදී මහන්සි වුණොත් පස් ගුණයක් හය ගුණයක් වෙලා රේට් එකකින් ජීවිතේ වෙනස් වෙනවා ඒකේ. අම්මලා තාත්තලාගේ ජීවිතේ නම් වෙනස් වෙන්නේ. අර විභාගයට කලින් තියෙන විනාඩියක වටිනාකම පට්ට වැඩි. විභාගයෙන් පස්සේ අර ජීවිතේ සමහර කාල තියෙනවනේ වැඩි වටින දේවල් වෙන්නේ නෑනේ. දැන් උදාහරණයක් විදිහට ඔයා හිතන්න 6 වසරේ ඉඳන් 9 වසර දක්වා කාලය තුල ඔයා හොඳටම පාඩම් කරනවා මහන්සි වෙලා. වැඩක් නෑනේ. ඔයා ඕන නම් සෙක්ෂන් ෆස්ට් වෙයි. දැන් කවුරු හරි ගණන් ගන්නවද මං 6 වසරේ සෙක්ෂන් ෆස්ට් කිව්වම? සමහර කාල කොච්චර මහන්සි වුණත් වැඩක් නෑ. ඉතාම සුළු අවස්ථා කීපයක් තියෙනවා ජීවිතේ මනුස්සයෙක්ට හම්බෙන ඒ කාලවල මහන්සි වුණොත් ජීවිතේමයි වෙනස් වෙන්නේ. තමන්ගේ සමාජ මට්ටම්, සමාජ තලය අම්මලා තාත්තලාගේ ජීවිතේ ඉඳන් වෙනස් වෙන්නේ. හරිද? එහෙම අවස්ථා මාර ගාණක් නෑ. තාම සුළු අවස්ථා ගාණයි තියෙන්නේ. සමහර කාල දෙනා කොච්චර මහන්සි වුණත් දැන් ඔය බලන්න රස්සාව කරන දැන් හිතන්න ඔය සාමාන්‍යයෙන් ඔය මොකක් හරි ස්ථිර රස්සාවකට සෙට් වෙලා රුපියල් 50,000කට 60,000කට රස්සාව කරන බහුතරයක් ගොඩක් මහන්සි වෙලා රස්සාව කරා කියලා ඒ කාලේදී ජීවිතේ එහෙම ලොකු වෙනසක් වෙන්නේ නෑ. ඕන්නම් එන්න මහන්සි වෙලා විභාගයක් ලියයි ප්‍රොමෝෂන් එකක් ඇවිල්ලා රුපියල් 5000ක් පඩිය වැඩි වෙයි. සමහර කාලවලදී එහෙම වෙනස් වෙන්නේ නෑ. ඒ කාල තමයි ආතල් ගන්න තියෙන කාල. ඇත්තටම. ඒ කාල තමයි ආතල් ගන්න තියෙන කාල. සමහර කාලවලදී මහන්සි වුණොත් පස් ගුණයක් හය ගුණයක් වෙලා රේට් එකකින් ජීවිතේ වෙනස් වෙනවා ඒකේ. තමන්ගේ ජීවිතේ විතරක් නෙමෙයි, තමන්ගේ ජීවිතය නෙමෙයි, තමන්ගේ සමාජ තලය, තමන්ගේ ආර්ථිකය සියලු දේවල් වෙනස් වෙනවා. හරිද? සියලු දේවල් වෙනස් වෙනවා. එහෙම කාල ජීවිත එක ජීවිත කාලයකට දෙකක් තුනක් උපරිම තියෙයි. මේ ඔයාට හම්බෙන හොඳම චාන්ස් එක. දැන් හිතන්න මේකෙන් පස්සේ ඔයා අවුරුදු 21ත් 25ත් අතර ගොඩාක් මොකක් හරි දෙයකට මහන්සි වුණා කියලා ලොකු වෙනසක් වෙන්නේ නෑ. වෙනසක් වෙනවා, ලොකු වෙනසක් වෙන්නේ නෑ. අර අනුක්‍රමණය අඩුයි ඒකේ. ඒ නිසා විභාගයට කලින් ගෙවෙන විනාඩියක වටිනාකම කියලා නිම කරන්න බෑ. හෙන්න අවධානයෙන් ඉන්න. තාමත් මේ ගේම් එක හොඳට තියෙනවා. තාමත් මේ ගේම් එක ඇතුලේ ලකුණු ටාගට් කරලා වැඩ කරන්න පුළුවන්. මං කියන්නේ දැන් මේ වෙලාවේ මේ දවස් 29න් එක සබ්ජෙක්ට් එකට දවස් 9ක් තියෙන වෙලාවේ මුළු සිලබස් එකම ආයි බලලා යාන්ත්‍ර විද්‍යාව මුලින් ඉඳන් පාඩම් කරලා F සමානයි M A මුලින් ඉඳන් එනවනේ මේක ඒ තුනක් දාන්න එහෙම කරන්න බෑ. හැබැයි ලකුණු ටාගට් කරලා ලකුණු ගන්න පුළුවන් විදි තියෙනවා තාම මේක ඇතුලේ ගොඩක්. ලකුණු එකතු කර ගන්න පුළුවන් තැන් තියෙනවා. හරි. අන්තිමට එක ලකුණකට ගානේ පොඩි පොඩි ගානේ දුකක් හිතෙනවා. හරිද? එක ලකුණක් නැති වුණේ අපරාධේ. මේක නැති වුණා නම් මට ජැෆ්නා යන්න නැතුව ජපුරේ යන්න තිබ්බා කියලා ඉඳන් හිතෙනවා. හරි. ඉසෙඩ් එක පොඩ්ඩ පොඩ්ඩ වෙනස් වෙන්නේ ලකුණෙන් ලකුණටනේ. එතකොට එක පොඩි තීරණයක් හින්දා ඊළඟ අවුරුදු 5 ගෙවෙන්නේ මෙතනද මෙතනද කියලා වෙනස් වෙන්න පුළුවන්. ලංකාවේ. සමහර විට මේ දෙකේමත් නැතුව වෙන කොහේ හරිද කියලා හිතන්නත් පුළුවන්. සමහරට කැම්පස් එක නෙමෙයි කුඹුරක වෙන්නත් පුළුවන්. නෑ මං කියන්නේ නෑ එහෙම කුඹුරක කියලා. සමහර මිනිස්සු මට හිතෙනවා දැන් ඔය සමහර වෙලාවට අවුරුදු 22 23 සමහර මිනිස්සු ඉන්නවා ඒගොල්ලෝ මහන්සි 23 24 ඒ ලෙවල් වලින් පස්සේ අර ඔය ගොඩාක් ළමයි කරන දෙයක් තමයි ඒ ලෙවල් වලින් පස්සේ අර නිකන් තෝරගන්නවා අර ඉන්ෂුරන්ස් ඒජන්ට් කෙනෙක් වගේ වෙන්න ජොබ් මේ විශේෂයෙන් කොළඹ පැත්තේ ළමයි. එහෙම තෝරගෙන ඒ මිනිස්සු කන කට්ට දැක්කම යකෝ පට්ට අපරාධනේ මූ මේ කට්ට දුන්නා නම් ඒ ලෙවල් වලට කලින් මූ අද කොතනද කියලා මට හිතිලා තියෙනවා. ගොඩක් වෙලාවට මාව හම්බෙන්න එනවනේ එහෙම වුණාම. එතකොට මට හිතෙනවා අපරාධනේ මුන් පට්ට අපරාධනේ කියලා. ඒ නිසා ඒ අර ජීවිතේ මහන්සි වුණාට වැඩක් නෑ, කැප කරාට වැඩක් නෑ. කැපකිරීම ගානට කාලයත් එක්ක එකට බ්ලෙන්ඩ් වෙන්න ඕනේ, එකට මැච් වෙන්න ඕනේ. ඔපචුනිටි එකට තමයි කැප වෙන්න ඕනේ. ඔපචුනිටි එකක් නැති වෙලාවක් කැප වෙලා වැඩක් නෑ. ඒ නිසා මේක ඉතාම හොඳ ඔපචුනිටි එකක්. තාමත් ගේම් එකේ ලොකු ප්‍රමාණයක් ඔයාලට ප්ලේ කරන්න පුළුවන් ඉස්සරහට. මොන මට්ටමේ හිටියත් ඒ තුනක් දැන් ෂුවර් පිට තිබ්බත් අයිලන්ඩ් රෑන්ක් එක තව වැඩි කරගන්න පුළුවන්. ඒකෙන් තව වෙනසක් වෙන්න පුළුවන්. අර අවෝඩින් සෙරමනි එකට ආවා දුලිත් හේරත් අර කප්රුක අයිතිකාරයා. මම දන්නෙත් නෑ ඇත්තටම මේ මනුස්සයා එහෙමයි කියලා. ඒ මනුස්සයා මාත් එක්ක එහා පැත්තේ ඉන්න ගමන් කිව්වා මේ මගේ අයිලන්ඩ් රෑන්ක් එක කීයද කියලා. මං කිව්වා මං 64 කියලා. ඒතර එයා කිව්වා එයාගේ අයිලන්ඩ් රෑන්ක් එක 7 කියලා. හරිද? මැත්ස් වලින් ලංකාවේ 7 කියලා. මං දැනන් හිටියේ නෑ පොර එහෙම එකෙක් කියලා. ඊට පස්සේ මේ කිව්වා ඒතර මං කිව්වා මොරටු නෙමෙයිනේ මං සර්ච් කරලා බැලුවා මොරටු කැම්පස් නෙමෙයිනේ ගිහිල්ලා තියෙන්නේ කියලා. නෑ මොරටුවට මුලින් ගියාලු. ඊට පස්සේ ස්කෝලර්ෂිප් එකක් හම්බුණාලු USA university එක කියලා සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින් ඉගෙන ගන්න. ඒ කාලේ මීට අවුරුදු 20කට විතර කලින්. 20කටත් වැඩි කලින්. ඒතර ඒ වෙලාවේ USA ගිහිල්ලා සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින් ස්කෝල් එකක් හම්බ වෙනවා කියන්නේ මාර දෙයක්. ඒතර ඒ මනුස්සයා එතන ඉන්න ගමන් Amazon වගේ කම්පැනියක් දැකලා. Amazon වගේ කම්පැනියක් නැගලා එන එක දැකලා මෙහෙ ගිහිල්ලා ගොඩ නැංගුවා කප්රොක.com එක. අර මේ ඔපචුනිටීස් වල කියලා නිම කරන්න බෑ මේවායේ තියෙන වාසිය. ඒක මොකක් හරි කැම්පස් එකට ගිහිල්ලා ලබා ගන්න පුළුවන් දෙයක් නෙමෙයි. මේ ඔපචුනිටි එක හරියට ගන්න. හරියට මහන්සි වෙන. අනිත් එක හිතන්නකෝ අම්මලා තාත්තලා මහන්සි වෙන එකෙන් ඔයා තාම කොච්චරද මහන්සි වෙලා තියෙන්නේ කියලා. මේ අම්මලා තාත්තලා ඔයා මෙතෙන්ට ගේන්න මහන්සි වෙච්ච එකෙන් ඔයාලා තාම 10%ක්වත් මහන්සි වෙලා නෑනේ. ඇත්තටම. ඔයාලා දවස් කීයද කියන්නකෝ උදේ පාන්දර 4ට ඇහැරිලා තියෙන්නේ. ගණන් කරන්න පුළුවන් දවස් ගානනේ උදේ පාන්දර 4ට ඇහැරිලා තියෙන්නේ. අම්මලා තාත්තලා කීයක් ඔයාලා එක වසරේ ඉඳන් ඔයාලා ඉස්කෝලේ ගෙනියන්න පන්ති වල ගෙනියන්න ඒගොල්ලන්ට සත්තක් 50ක වැඩක් නැතුව උදේ පාන්දර 4ට ඇහැරිලා ඇති ඔයා වෙනුවෙන්. ඔයාට පුළුවන් ද වෙන මනුස්සෙක් වෙනුවෙන් උදේ පාන්දර 4ට ඇහැරෙන්න එක දිගට දවස් ගානක්? හිතන්නවත් බෑනේ. ඔයාට ඔයා වෙනුවෙන්වත් ඒක කරන්න පුළුවන් ද බලන්නකෝ. ඒ හින්දා මේ දවස් 29 පට්ටම වැදගත් ඈ. එක වැරද්දක්වත් කරන්න එපා මේ දවස් 29. තාම මේ හරියටම කරගත්තොත් මේ දවස් 29 සැලකිය යුතු ලෙස හොඳ රිසල්ට් එකට යන්න පුළුවන්. දැන් හොඳ රිසල්ට් එකක් තිබ්බත් ඒක තව ගොඩක් වර්ධනය කරගන්නත් පුළුවන්. ඒ නිසා මේක නම් 29 කියන්නේ දැන් හිතන්න තව සතියක් ගියපු ගමන් 10 වෙනවා මේක. තව සතියක් එහා මෙහා වෙච්ච ගමන් 10 ගණන් වෙනවා මේක දවස්. පොඩි කාලයක්. හරි. ලොකු දෙයක් කරන්න පුළුවන් පොඩි කාලයක්. හරි. පළවෙනි ස්ට්‍රක්චර් එකට අදාළව අපි දේවල් කතා.